සුබ දවසක් කියලා පිළිගන්නවා SN ටෙක්නොලොජි මගේ YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Photoshop භාවිතා කරන අයට Photoshop තුල වැඩ කරද්දී කලර් සම්බන්ධව ඇතිවන ගැටලුවක් මගහරවා ගන්නා ආකාරය. ඉතින් Photoshop වලට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි එහෙමනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මම දැන් Photoshop open කරගෙන තියෙන්නේ. මම පාවිච්චි කරන්නේ Photoshop CC 2015 version එක. ඔයාලට මොන version එක පාවිච්චි කරත් අවුලක් ගන්න එපා. මොකද version එක මාරුණා කියලා මේ settings වල ලොකු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හරි දැන් අපි බලමු මොකද්ද මේ ගැටලුව කියලා. මම දැන් අලුත්ම layer එකක් Photoshop තුල open කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා බලන්න මෙන්න මේ ගැටලුව ඔයාලට ඇවිල්ලා තියෙනවද කියලා. example එකක් විදිහට මම මෙතන මොන හරි වචන ටිකක් type කරගන්නම්. දැන් ඔයාලට පේනවා මම මෙතන වචන කිහිපයක් type කරගෙන තියෙනවා. අපිට මේ අකුරු ටික black color එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මට මේ උඩින් තියෙන වචන පේලිය වෙනත් color එකකට මාරු කරගන්න ඕන. මෙතනදී මම කරන්නේ මෙන්න මේ විදිහට මේ text layer එක උඩ double click කරලා මෙන්න මේ විදිහට මට අවශ්‍ය පේලිය විතරක් select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන color picker එක ක්ලික් කරලා මෙන්න මේ foreground color picker එක open කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන color එකක් දීලා අපි බලමු. මම මේ රතු පාට ක්ලික් කරලා මෙතනින් okay දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මම රතු පාට ක්ලික් කරාට මේ අකුරු රතු පාටින් නෙවෙයි පෙන්වන්නේ. නිකන් අලු පාටක් තමයි පෙන්වන්නේ. මම ඔයාලට තවත් උදාහරණයක් පෙන්වන්නම්. මම මෙතනට color image එකක් add කරගන්නවා. ඉතින් ඔයාලට මෙතනදිත් බලා ගන්න පුළුවන් මම මේ ඇඩ් කරගත්ත color image එක මේ layer එකට ඇදලා දාපුවාම black and white විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් මේ ගැටලුව බොහොම ලේසියෙන් අපිට හදා ගන්න පුළුවන්. ඔයාලා මේ උඩ තියෙන menu bar එකේ මෙන්න මේ image කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ මුලින්ම තියෙන mod කියන එකට ඇවිල්ලා ඒක යටතේ තියෙනවා මෙන්න මේ වගේ settings කිහිපයක්. මෙතන ඔයාලගේ මෙන්න මේ grayscale කියන එකට right mark එකක් වැටිලා ඇති. ඒක නිසා තමයි ඔයාලට මේ color ගැටලුව ඇති වෙලා තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන RGB color කියන එකට මේ right mark එක දාලා මේ setting එක මේ විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයාලා බලන්න ඔයාලට කැමති ඕනම color එකක් මාරු කරගන්න හැකියාව තියෙනවා.